Yeah. Motherfuckers. Yeah. සමහර මතක පොත වෙන්න නෙමෙයි, ශක්තිමත් වෙන්න ඕ ගමනවා. ඔයා ගියාට පස්සේ ගෙදර නිශ්ශබ්දයි, හිනාව තිබ්බ තැන අද කඳුළු පදිංචි. අත අල්ලගෙන ගිය මාව අද තනියෙන් ඉතිරි වුණේ මතක මට නැති උඹෙන්. ඔයා ගියාට පස්සේ ගෙදර නිශ්ශබ්දයි, හිනාව තිබ්බ තැන අද කඳුළු පදිංචි. අත අල්ලගෙන ගිය මාව අද තනියෙන් ඉතිරි වුණේ මතක මට නැති උඹෙන්. අවුරුදු ගණනක් එකට එක හුස්මක් වගේ අද හිතේ ඉඩ තියෙන්නේ උඹ නැති කාලේ. උදේ good morning text එක අද නැති වෙලා, ෆෝන් එකේ ස්ක්‍රීන් එකත් මට බැලුවා බලා. අඩුපාඩු එකක් මාව පිළිගත්තේ උඹ, ලෝකෙට විරුද්ධව හිටපු එකම කෙනා උඹ. හීන ගැහුවා එකට ගෙයක් නමක් හෙට, අද ඒ හැම දේම පරම දේම එකක් වගේ දැක්ක. Old school beat එකට හිත කතා කරනවා, කියන්න බැරි දුක මයික් එකට පවරනවා. මචන්ලා කියනවා ඇරලා දාපන් ස්ට්‍රෝං වෙයන්, නමුත් හිත දනවා උඹ නැතුව මං කොහොමද යන්නේ. ඔයා ගියාට පස්සේ ගෙදර නිශ්ශබ්දයි, හිනාව තිබ්බ තැන අද කඳුළු පදිංචි. අත අල්ලගෙන ගිය මාව අද තනියෙන් ඉතිරි වුණේ මතක මට නැති උඹෙන්. ඔයා ගියාට පස්සේ ගෙදර නිශ්ශබ්දයි, හිනාව තිබ්බ තැන අද කඳුළු පදිංචි. අත අල්ලගෙන ගිය මාව අද තනියෙන් ඉතිරි වුණේ මතක මට නැති උඹෙන්. රැට නිදා ගන්න බැරි මතක වනිත් කතා කරනවා, උඹ හොඳින්ද කියලා හිත මාව පන ගන්තනවා. අලුත් කෙනෙක් හමු වේ කියලා ලෝකෙ කියනවා, නමුත් හදවතට රිප්ලේස්මන්ට් අප්ඩේට් එකක් නෑ බං. කැෆේ එකේ කොනේ අපි හිටපු සේම් ටේබල්, අද මං තනියම ඉන් බැස් එකට ලේබල්. උඹ හිනා වෙන හැටි කනගාටු වේ වෙලාවෙත් ඒ හිනාව මට අද මැරෙන තුවාලයක් වගේත්. මං දන්නවා උඹ ගියා හේතුවක් තියෙන්න ඇති, ඒත් මගේ හිතට ලොජික් එක වැඩ කරන්න බැරි. ආදරේ කියන්නේ ඕනර්ෂිප් නෙමෙයි කියලා දැනුණත් උඹ නැති ලෝකෙ මට ජීවිතේ අඩුපාඩුවක්. ඔයා ගියාට පස්සේ ගෙදර නිශ්ශබ්දයි, හිනාව තිබ්බ තැන අද කඳුළු පදිංචි. අත අල්ලගෙන ගිය මාව අද තනියෙන් ඉතිරි වුණේ මතක මට නැති උඹෙන්. ඔයා ගියාට පස්සේ ගෙදර නිශ්ශබ්දයි, හිනාව තිබ්බ තැන අද කඳුළු පදිංචි. අත අල්ලගෙන ගිය මාව අද තනියෙන් ඉතිරි වුණේ මතක මට නැති උඹෙන්. Old school never lies. කාලය හොඳ කරයි කියනවා, ඒත් සමහර මතක හොඳ වෙන්න නෙමෙයි, ශක්තිමත් වෙන්න උගන්වනවා. 100 Fuddies. Yeah.